ආයුබෝවන් ඔයාව සාදරයෙන් පිළිගන්නවා YouTube හි අපේ කුස්සියට. ඉතින් අද අපි මොනවද හදන්නේ? මේ ගැන දැනගන්න යමුද කුස්සියට. හරි. මේ තියෙන්නේ කිරිපාන්. ලොකු පොඩි කවුරුත් කන්න ආස රසම රස කිරිපාන්. දවසේ ඕනෑම කෑම වේලකට අරගන්න පුළුවන් මේ වටිනා කිරිපාන් ඔයාට බටර් එහෙමත් නැත්නම් ජෑම් වගේ දෙයක් එක්ක වුණත් ආහාරයට ගන්න පුළුවන්. නිකන් පාන් එහෙමත් නැත්නම් සෑන්ඩ්විචස් කනවට වඩා ඔයාගේ නිවසේ පොඩි අය ඉන්නවා නම් එයාලා මේවා කන්න ගොඩක් ආස වෙයි. මොකද කිරිපාන් ඉතින් කොහොමත් රසයිනේ. ඉතින් අපි ඉක්මනින්ම හදාගමු. අද කුස්සියෙන් හැදෙන මේ කිරිපාන් ගෙඩිය හදාගන්න අපිට අවශ්‍ය වෙන්නේ මොනවද කියලා බලලා ඉමු. මෙතන තියෙනවා පාන් පිටි ග්‍රෑම් 300ක්. ඒ වගේම තියෙනවා බටර් මුද්දරස් පළම් සහ කලරින්. බටර් මේස හැඳි 2යි, මුද්දරස් පළම් ග්‍රෑම් 50යි, තව කහපාට කලරින් බිඳු කීපයක්. හැබැයි මේකට මුද්දරස් පළම් අත්‍යවශ්‍යම නැහැ. ඒත් පොඩි අය ඉන්නවා නම් එයාලා ඒවට ගොඩාක් ආසයිනේ. ඒ වගේම මේ සීනි, ලුණු කුඩු සහ ඊස්ට්. සීනි මේස හැඳි 2යි, ලුණු කුඩු තේ හැඳි භාගයයි, ඊස්ට් තේ හැඳි 1යි. මේ තියෙන්නේ ෆ්‍රෙෂ් මිල්ක්. මම ෆ්‍රෙෂ් මිල්ක් ගත්තට ඔයාට පුළුවන් කිරිපිටි ටිකක් තරමක උණු වතුර දාලා දිය කරලා නිවලා වුණත් අරගන්න. මේ ටික තමයි. මේවා වලින් තමයි අපේ රසම රස කිරිපාන් එක හැදෙන්නේ. හොඳයි. එහෙනම් අපි මුලින්ම ඊස්ට් ටික අරගෙන අපේ භාජනයට දාගමු. ඒ වගේම මේ සීනි ටිකත් ඒකටම දාගමු. මෙතන තියෙන්නේ මද රස්නේ වතුර. අඬු කෝප්ප කාලක් විතර. මේ වතුර ටිකක් දාලා මේ විදිහට හොඳින් දිය කරගමු. දැන් පැය කාලක් විතර හුලන් වදින්න මේ වගේ වහලා තියමු. හරි. පැය කාලකින් වගේ පස්සේ විවෘත කරද්දි මේ වගේ ටිකක් පිපිලා තියෙනවා අපිට දැක ගන්න පුළුවන්. ඉතින් එහෙනම් මේ හලාගත් පාන් පිටි වලට ලුණු කුඩු ටික මෙහෙම එකතු කරලම පිපී තිබුණ ඊස්ට් බදුන කලවම් කරලා මේ වගේ ක්‍රමෙන් පිටිවලට එකතු කරගමු. කැටි නොගැසෙන්න හොඳින් කලවම් කරගන්න. දැන් තියෙන්නේ බටර් එහෙමත් නැත්නම් මාගරින් පිටි වලට එකතු කරගන්න. කලවම් කරගමු හොඳින් කැටි නොගැසෙන්න.
දැන් මේ මිශ්‍රණයට කිරි ස්වල්පය බැගින් එකතු කරමින් හොඳින් මිශ්‍ර කරගමු. ඉතින් ලස්සන පාටක් වෙන්න කලරින් ස්වල්පයකුත් මේ වගේ එකතු කරගමු. හොඳින් මිශ්‍ර කරගමු. නැවතත් මම මේ කිරි ටිකත් එකතු කරගන්නවා. මේ මිශ්‍රණයේ පදම තව ටිකක් තෙත ගතියට ගන්න අවශ්‍ය නිසා. මේ මිශ්‍රණය ගොඩක් වීරිවත් ගොඩක් දියාරුවටවත් තියෙන්න බෑ. හොඳට ඝනව තෙත ගතියින් තමයි තියෙන්න අවශ්‍ය වෙන්නේ. මුද්‍රස් පාන් නම් අත්‍යවශ්‍යම නැහැ. දුවගේ යෝජනාව නිසා අපි එකතු කරගමුකෝ. කොහොමත් ඉතින් පැණි රස ටිකක් තියෙද්දි ඕනෑම කෑමක් රස වැඩිනේ. ඉතින් ඔයාත් පැණි රසට කැමති නම් පුංචි අය ඉන්නවා නම් එකතු කරගන්න. වෙනදට වඩා පාන් පෙත්තක් දෙකක් වැඩිපුර කයි එතකොට. හොඳයි, මෙන්න මේ පදමට තියෙනවා නම් බොහොම සාර්ථකයි. දැන් මේ මිශ්‍රණය තෙත රෙද්දකින් වසා විනාඩි 45ක් පමණ තබා ගමු. ඉතින් විනාඩි 45කට විතර පස්සේ තමයි මම මේක විවෘත කරන්නේ. මේ තියෙන්නේ මෙහෙම තමයි පේන්න තියෙන්නේ. මේ තියෙන්නේ හොඳින් පිපිලා. පොඩි පාරකුත් ගහලා බලමුද? මේ වගේ පිපුණ ගතිය පොඩ්ඩක් යවලා අපේ මිශ්‍රණය හොඳට තවත් පදම් කරගමු. හරි. අපි මේ බෝඩ් එකට පිටි ටිකක් දාලා මෙමු. හරි. දැන් මිශ්‍රණය අරගෙන බේකරි පාන් බාස් කෙනෙක් පිටිමෝලිය අනන විදිහටම අනන්න try එකක් දෙන්නම්කෝ.
මේ වගේ 4 හැඩයක් නිතරම තියාගන්න එක හොඳයි. මේ වගේ දෙපැත්තෙන් මැදට නමාගමු. ටිකක් ඇලෙන ගතිය තියෙනවා. අපි මේක අතින් තමයි සකස ගන්න ඕන පිටි ටිකකට උපයෝගී කරගෙනම. දැන් මම මේ හදාගෙන තියෙන්නේ නම් මගේ ට්‍රේ එකේ සයිස් එක මතකේ තියාගෙන. ඔයත් ගන්න ට්‍රේ එක අනුව ඒ සයිස් එකට වගේ සෙට් කරගන්න. එතකොට ට්‍රේ එකට දාගන්න ලේසි. ඉතින් මම මෙහෙම තමයි ට්‍රේ එකට දාගත්තේ. දාලත් ඉතින් අතින් පොඩ්ඩක් හැඩ කරගමු. රයිට්. මේ තියෙන්නේ. දැන් අපි මේ කිරිපාන් එක හදලා ඉවරයි. දැන් ඉතින් අපිට තියෙන බේක් කරගන්න ඉතරයි. සෙල්සියස් අංශක 170කට වගේ පැය කාලක් විතර බේක් කරගමු. හරි. මේ තියෙන අපේ ෆයිනල් ෆිනිෂ් එක. ඉතින් හරි සුවඳයි. මට කේක් එකක්ද කියලාත් හිතෙනවා මේක. ඉතින් කාලම තමයි බලන්න ඕනේ. මේ තියෙන්නේ මෙහෙම තමයි ෆිනිෂ් එක. හොඳයි නේද? ඔන්න එහෙනම් අපි ආසම කිරිපාන් අද ගෙදරදිම හදාගත්තා. දැන් නම් ඉතින් මේක කාලා රස බලන්න ඕන. මේ බලන්න හරිම සොෆ්ට්. හොඳට බේක් වෙලා. හරිම ලස්සනයි නේද? දැන් නම් බඩගිනි. බටර් ටිකක් ගාලා කාලාම ඉතුරු ටික කියන්නම්කෝ. නියමයි. ඔයත් හදලා කාලා බලලම ඉතුරු ටික පහලෙන් කමෙන්ට් කරන්න. එහෙනම් ඊළඟ වීඩියෝ එකකින් හමු වෙමු. subscribe වෙලා ඉන්න. යාළුවොත් එක්ක share කරගන්න. take care.